Hi, my friends. Welcome to my YouTube channel. This is the Daily English with Sandhu YouTube channel. Today, my lesson is how to use couldn't have. මගේ කලින් ලෙසන් එකේ මම ඔයාලට කියලා දුන්නා could have කියන වාක්‍ය රටාව ගැන. ඒ කියන්නේ යමක් කරන්න පුළුවන්කම තිබුණා කියලා කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. ඒ පාඩම ඔයාලා බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් ඒ පාඩමත් බලන්න. අද පාඩමෙන් මම ඔයාලට කියලා දෙන්නේ පුළුවන්කමක් තිබුණේ නැහැ කියලා කොහොමද කියන්නේ කියලා. ඒ සඳහා අපි couldn't have කියන වාක්‍ය රටාව තමයි යොදාගන්නේ. අපි දැන් බලමු කොහොමද මේ couldn't have කියන වාක්‍ය රටාව යොදාගෙන වාක්‍යයක් නිර්මාණය කරන්න කියලා. මුලින්ම subject එක, ඊට පස්සේ couldn't have, ඊට පස්සේ verb එකේ past participle එක තමයි අපි මෙතෙන්දී යොදාගන්නේ. ඊට පස්සේ rest එක. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් couldn't have කියන වාක්‍ය රටාව යොදාගෙන පුළුවන් කමක් තිබුණේ නැහැ කියලා වාක්‍ය නිර්මාණය කරන්න. දැන් අපි උදාහරණ කීපයක් බලමු. මගේ පළවෙනි උදාහරණය තමයි මට පුළුවන් කමක් තිබුණේ නැහැ ඔයාට උදව් කරන්න. මට පුළුවන් කමක් තිබුණේ නැහැ ඔයාට උදව් කරන්න. I couldn't have helped you. I couldn't have helped you. අපිට පුළුවන් කමක් තිබුණේ නැහැ ඒ ගැන තේරුම් ගන්න. අපිට පුළුවන් කමක් තිබුණේ නැහැ ඒ ගැන තේරුම් ගන්න. We couldn't have understood about it. We couldn't have understood about it. ඒගොල්ලොන්ට පුළුවන් කමක් තිබුණේ නැහැ එහෙ යන්න. ඒගොල්ලොන්ට පුළුවන් කමක් තිබුණේ නැහැ එහෙ යන්න. They couldn't have gone there. They couldn't have gone there. සචිනිට පුළුවන් කමක් තිබුණේ නැහැ ඔයාට කියන්න. සචිනිට පුළුවන් කමක් තිබුණේ නැහැ ඔයාට කියන්න. Sachini couldn't have told you. Sachini couldn't have told you. මට පුළුවන් කමක් තිබුණේ නැහැ ඔයත් එක්ක කතා කරන්න. මට පුළුවන් කමක් තිබුණේ නැහැ ඔයත් එක්ක කතා කරන්න. I couldn't have talked with you. I couldn't have talked with you. තාත්තට පුළුවන් කමක් තිබුණේ නැහැ ඒ ගැන කියන්න. තාත්තට පුළුවන් කමක් තිබුණේ නැහැ ඒ ගැන කියන්න. Father couldn't have told about it. Father couldn't have told about it. සඳුන්ට පුළුවන් කමක් තිබුණේ නැහැ ක්‍රිකට් සෙල්ලම් කරන්න. සඳුන් couldn't have played cricket. සඳුන් couldn't have played cricket. මෙන්න මේ විදිහට අපිට පුළුවන් couldn't have යොදාගෙන වාක්‍ය නිර්මාණය කරන්න. ඉතින් මං හිතනවා අද මං ඔයාලට කියලා දීපු පාඩම ඔයාලට පැහැදිලිව අවබෝධ වෙන්න ඇති කියලා. Today lesson is over. If you want to watch like these more videos, please subscribe and click the bell icon. Have a good day.